Привет! ඉනුවිත් රෂා වගේ channel එකට වෙන්ද වගේ මදත් ඔයාලා හැමෝම ගොඩක් ආදරෙන් එකතු කරගන්නවා. ඉතින් රුසියානු භාෂාව ඉගෙන ගන්න ඔයාලට ඔයාලගේ රුසියානු භාෂා දැනුම වැඩි කරගන්න තවත් vocabularies කිහිපයක් තවත් වචන මාලාවල් කිහිපයක් එකතු කරන්න තමයි මේ වීඩියෝ එකෙන් අද මම බලාපොරොත්තු වෙන්නේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් වෙනද වගේම අදත් ගොඩක් ආදරෙන් මතක් කරනවා ඔයා තවමත් ඉනුවිත් රෂා වගේ channel එක subscribe කරපු නැති කෙනෙක් නම් channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම වීඩියෝ එක බලලා comment එකක් like එකක් දාන්නත් අමතක කරන්න එපා කියලා. ඉතින් එහෙනම් බලමු අපි අද වීඩියෝ එකට ගිහිල්ලා මොනවද අද වීඩියෝ එකකින් අපිට ඉගෙන ගන්න තියෙන අලුත් දේවල් කියලා. මම ඔයාලට කියලා දෙන්න හදන්නේ අපි එදිනෙදා අරගෙන යන බෑග් එක ඇතුලේ මොනවද අපි භාවිතා කරන දේවල් වලට කොහොමද අපි රුසියානු භාෂාවෙන් ඒ දේවල් හඳුන්වන්නේ කියන එක. ඉතින් බලමු ඔයාලා කොච්චරක් දුරට ඔයාගේ බෑග් එක ඇතුලේ තියෙන දේවල් රුසියානු භාෂාවෙන් කියන්න දන්නවද කියලා. අපි රුසියානු භාෂාවෙන් කියනවා රියුක්සක්. රියුක්සක්. මේක පොඩි බෑග් එකක් නිසා මේකට කියනවා malinkiy රියුක්සක්. malinkiy රියුක්සක්. ලොකු බෑග් එකක් නම් අපිට කියන්න පුළුවන් большой රියුක්සක්. большой රියුක්සක්. එහෙම නැත්නම් ඔයා භාවිත කරන හෑන්ඩ් බෑග් එකක් වගේ එකක් නම් ඒකට කියන්න පුළුවන් සූම්කා. ඊළඟට අපි බලමු බෑග් එකේ ඇතුලේ තියෙන දේවල් වලට අපි රුසියානු භාෂාවෙන් කියන නම් මොනවද කියලා. හැට් එකට අපි කියනවා ශාප්කා. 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 ටෙලිෆෝන්. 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 කෂලක්. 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 ඊළඟට ඕනම කෙනෙක්ගේ පර්ස් එක ඇතුලේ තියෙන දෙයක් තමයි සල්ලි. අපි සල්ලි වලට කියනවා ඩිංගි. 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 ඊළඟට පර්ස් එකක් ඇතුලේ තියෙනවා අපි භාවිතා කරන විවිධ කාඩ්ස් වර්ග. අපි කාඩ්ස් වලට කියනවා කාර්තේ. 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 එක කාඩ් එකක් නම් එකකට අපි කියනවා කාර්තා. කාර්තා. පර්ස් එකේ තියෙන බැංක්ස් කාඩ් වලට කියනවා bankovskiye karte. bankovskiye karte. එක කාඩ් එකක් නම් අපි කියනවා bankovskaya karta. bankovskaya karta. මගේ පර්ස් එකේ තියෙනවා ට්‍රාන්ස්පෝර්ට් කාඩ් එක සෙන්ට් පීටර්ස්බර්ග් වල. ඉතින් ට්‍රාන්ස්පෝර්ට් කාඩ් එකට කියන්න පුළුවන් transportnaya karta. transportnaya karta. ඊළඟට තියෙනවා earphones. earphones වලට කියනවා naushniki. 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 ඊළඟට තියෙනවා sunglass. අපි sunglass වලට කියනවා solnichные очки. solnichные очки. solnichные очки. කණ්ණාඩි දාන කේස් එකට කියනවා chihol. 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 ඊළඟට තියෙනවා lip balm. lip balm එකට කියනවා balsam для gub. balsam для gub. ඊළඟට තියෙනවා lipstick. අපි lipstick වලට කියනවා gubnaya pomada. gubnaya pomada. gubnaya pomada. ඊළඟට තියෙනවා යතුරු. අපි යතුරු වලට කියනවා ключи. ключи. එක යතුරක් නම් ключ. ключ. ключи. ключ. ඊළඟට තියෙනවා hand cream එකක්. අපි hand cream එකට කියනවා крем для рук. крем для рук. крем для рук. ඊළඟට තියෙනවා power bank එක. අපි power bank එකට කියනවා bank pitania. bank pitania. bank pitania.
ඊළඟට තියෙනවා wet tissues. wet tissues වලට කියනවා වාෂ්ණය සල්ෆියේට්. වාෂ්ණය සල්ෆියේට්. අපි normal tissue වලට කියන්නේ සල්ෆියේට්. සල්ෆියේට්. තියෙනවා පැනක් රුච්ක. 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 ළඟට තියෙනවා පනාව. පනාවට කියන්නේ රස්චෝස්කා. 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 ඊළඟට තියෙනවා කණ්ණාඩිය. කණ්ණාඩියට කියනවා සියර්කලා. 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 ඊළඟට තියෙනවා කාසි. කාසි වලට කියනවා මන්‍යතේ. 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 එක කාසියකට කියනවා මන්‍යත්. මන්‍යත්. මන්‍යතේ. මන්‍යත්. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙන බලාපොරොත්තු වෙන අදට සමුගන්නවා. හැමෝටම සුබ දවසක් කියලා ගොඩක් ආදරෙන් ප්‍රාර්ථනා කරනවා. දස්විදානිය.